අක්කියෝ කොහොමද ඔයාට මේ? මම නම් ගොඩක් හොඳින් ඉන්නේ අක්කිගේ කොලජන් එක අරගෙන. දැන් කොහොමත් සති 2 දවස් 5ක් 6ක් විතර වෙනවා අරගෙන. ගත්ත දවසේ නම් බොන්න බැරි වුණා අක්කියෝ. ඒ වුණාට දැන් සති 2ක් විතර එක දිගටම බොනවා. දැන් ඇත්තටම මගේ මූණ ක්ලියර් වෙලා කියන්නේ ලස්සන පාටක් වෙලා සති 2යි බීලා. පිම්පල් මාක්, කළු පැල්ලම් ගොඩක් තිබ්බා මූණේ. ඒවා අනම් මනම් ඔක්කොම නැති වෙලා මූණ නිකන් හොඳටම ක්ලියර් වෙලා. මේ පිම්පල් මාක්, කළු පැල්ලම් ගොඩක් තිබ්බා මූණේ. ඒවා අනම් මනම් ඔක්කොම නැති වෙලා මූණ නිකන් හොඳටම ක්ලියර් වෙලා. මේ මට ගොඩාක් ලොකු සුදු වෙලා මහත් වෙන්න උවමනාවක් තිබ්බේ නෑ. මගේ මූණ නිකන් කළු ගැහිලා වගේනේ තිබ්බේ. ඒ ඒ කළු ගැහිච්ච එක නැති වෙන්න තමා මම මේ මොකක් හරි හොඳ ප්‍රොඩක්ට් එකක් හොය හොය හිටියේ. එතකොට තමා අක්කිගේ වීඩියෝ එකක් දැක්කේ. ඉතින් ගන්න හිතුණා. ගත්තා. ඇත්තටම හොඳ රිසල්ට් එකක් තියෙනවා. අක්කිව විශ්වාස කරලා තමයි ගත්තේ. ගන්දෝ නොගන්දෝ කියලා හිත හිත කොහොම හරි ගන්න හිතුණා අක්කිගේ වීඩියෝ දැක්ක පාර. ඉතින් ඇත්තටම හොඳයි කොලජන් එක අක්කි මං පාවිච්චි කරා. අක්කිට ගොඩාක් ස්තුති කරනවා අපිව ලස්සන කරනවට. අපි අක්කිව විශ්වාස කරලා ගන්නෙ. ඇත්තටම අක්කි ඒ විශ්වාසය රැක්කා. මම හිතුවේ නෑ මට මේ වගේ හොඳ රිසල්ට් එකක් හම්බෙයි කියලා. ඇත්තටම ඉස්සරහටත් අක්කිගේ ක්‍රීම් ප්‍රොඩක්ට් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. අක්කි මට තව කොලජන් එකක් ඕන.